අපේ තාත්තට වෙඩි වැදුනා එකපාරක්. ඉස්කෝලේ කියනවා අපිට ඉස්කෝලේට එන්න එපා කියලා. එන්න එපා කියලා. එන්න එපා කියන්නේ මේ යුද්ධ කාලේ. අපි ත්‍රෙට් එකක් වෙයි කියලා හැමෝටම මං මැරුණ දවසට මිනිහට කරගන්න කියලා. මොකද මට එක පුතා ඉන්නේ කියලා. ඒක මං හිතන්නේ මං දන්නේ. මට ඒකට වචන නැහැ. ඒ හැංගුණ තේ. ඉතින් ගොඩක් අය අම්මට කියන්න පටන් ගත්තා හස්බන්ඩ් කෙනෙක් නැහැ කියලා. ඉගන්නේ ඒක මන් දන්නේ නැහැ. ඒක හරි අමුතුයි. මට ගොඩක් හැදෙනවා මොනවාද ෆ්ලැට් චෙස්ටඩ් කියලා. කොයිතරම් කාලයක් පප්සල සිං කරාද? මාස 8ක් වගේ. ඒ අපේ කණ්ඩායම එක්කෙනෙක්ගේම පින්තූරයි මගේ පින්තූරයි ඔක්කොම එකට දාලා හැමෝටම යවලා තිබ්බා. මේ අවස්ථාවේ මම මානසිකව වැටුණා ගොඩක්. මොකද එහෙම එකක් මට වෙලා තිබ්බේ නැහැ කලින්. මට ගොඩක් එන දෙයක් තමයි මං කොල්ලෙක් වගේ කියලා සිරිසංග පොදි මාලිගාවේදී මා දැක ප්‍රණයහනේ වෙන්ට වැටෙන්. ලංකාවේ විශාලතම ඔන්ලයින් කැමරා ස්ටෝ එක කැමරා LK විදින් ගෙදර ඉන්න ඔයාට දැන් ඔයා කැමතිම කැමර එක ඔන්ලයින් ගිහිල්ලා තෝරලා ගෙදරටම ෆ්‍රී ඩිලිවර් කරන්න සූදානම්. ක්‍රෙඩිට් කාඩ් වලින් ටික ගෙවන්නත් පුළුවන්. ප්‍රොඩක්ට්ස් 5000කට වඩා. ලෝකයේ ජනප්‍රියම කැමරා සන්නාම එකම තැනකින් මිලදී ගන්න. ඔයා දැම්ම යන්න cameralk.com එකට. සම්පූර්ණ නම යොහානි දිලෝකා ඩිසිල්වා. උපන්ගම කොළඹ. පාසල් ගියේ? පාසල් ගියේ කොළඹ විසාක විද්‍යාලයට O level වෙනකන්. ඊට පස්සේ ගියා ඉංග්ලන්ඩ් වලට මගේ A level වලට. ආයෙ ආව ලංකාවට ජෙනරල් සර් ජෝන් කොතලාවල ඩිෆෙන්ස් යුනිවර්සිටි එකේ බැචලර්ස් වලට. ඊට පස්සේ ආයෙ මං ගියා ඕස්ට්‍රේලියාව වල මාස්ටර්ස් කරන්න accounting වලින්. පවුලේ විස්තර? පවුලේ අම්මයි තාත්තයි නංගි එච්චරයි. මේනොට ගීත කීයක් ඔයාගේම ඔරිජිනල්ස් කීයක් ගායනා කරලා තියෙනවද? මගේම ඔරිජිනල්ස් දැනට කරලා තියෙනවා සිංහල 4ක් සහ ඉංග්‍රීසි එකක්. බොහොම ආදරෙන් පිළිගන්නවා ස්ටෑන්ඩ් බයි විත් ලහිරු වැඩසටහනට. බොහොම ස්තුතියි අපේ ආරයුම පිළිගත්තට යොහානි. බොහොම ස්තුතියි. දැන් මට කියන්නකෝ වැඩසටහන පටන්ගෙන ඔයා ගැන කතා කරන්න, ඔයාගේ ගීත ගැන කතා කරන්න මේ හැම දෙයක් එක්කම දැන් බොඩි ෂේමින් එකත් එක්ක යොහානි කොයි විදිහේ ප්‍රශ්න වලටද අභියෝග වලටද මුහුණ දීලා තියෙන්නේ? බොඩි ෂේමින් වලට මට හැමදාම මං හිතන්නේ මීම්ස් හැදෙනවා ගොඩක්. මං වීඩියෝ එකක් දැම්මම ස්පෙෂලි මොකද මං හිතන්නේ මගේ ස්ට්‍රක්චර් එකට ගොඩක් මිනිස්සු එක එක ඒවා කියනවා. ඒත් එක්කම මට ගොඩක් එන දෙයක් තමයි මං කොල්ලෙක් වගේ කියලා එක කොල්ලෙක් වගේ ඇක්ට් කරනවා. එහෙම නැත්නම් මගේ ස්වරූපය කොල්ලෙක් වගේ කියලා සමහර වෙලාවට. ඉතින් ගොඩක් මීම්ස් හැදෙනවා හැම වෙලේම මගේ. ඒවා ඉතින් මං හිතන්නේ ඒක කරන්න දෙයක් නැහැ. ඒක අපේ ස්වභාවය මං හිතන්නේ කාට හරි මොන හරි කියන එක. ඉතින් ඒකත් එක්ක මං හිතන්නේ ඉදිරියට යන්න ඕනේ. ඒකේ මම ඇලුනොත් ඒක හරියන්නේ නැහැ මට මගේ ඉදිරි ගමනට. ඉතින් ඒවත් එක්ක මම මගේ ගමන යනවා. මට ගොඩක් හැදෙනවා මොනවාද ෆ්ලැට් චෙස්ටඩ් කියලා. ඉතින් කරන්න දෙයක් නැහැ. මම මොනා කරන්න දෙයකට. ඒ වුණාට අපේ අම්මයි තාත්තයි කියන්නේ ඕක ගණන් ගන්න එපා කියලා. වැඩක් නැහැ කියලා. මිනිස්සු කියන දේ කියන්න දෙන්න කියලා. මට ගොඩක් කියන එකක් තමයි මං බොයි කෙනෙක් වගේ කියලා. එතකොට මගේ ඇඟ බොයි කෙනෙක් වගේ කියලා. මේක මං ඇත්තටම දකින්නේ ලංකාවේ විතරයි. මෙහෙම මට ඒක කවදාවත් පිට රටකදී එහෙම එකක් කවුරුත් මට කියලා නැහැ. හැබැයි මෙහෙ ගොඩක් තියෙනවා ෆැට් ෂේමින් තියෙනවා, ස්කිනි ෂේමින් තියෙනවා. ඉතින් ඒක මට කරන්න දෙයක් නැහැ. මේ මට හම්බුනේ දේ. මම සතුටුයි. ඉතින් මං හිතනවා කාට හරි එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් කරන්න දෙයක් නැහැ කියලා. ලෝකේ ගොඩක් මිනිස්සු ඉන්නවා
එක එක විදිහ ඒ කියන්නේ දැන් පිරිමි ඉන්නවා ගෑනු ඉන්නවා එතකොට ට්‍රාන්ස්ජෙන්ඩර් ඉතින් මොකද වෙන්නේ ඒක අපිට හම්බුන දේ ඉතින් මං හිතන්නේ කවුරුත් හිතලා මතලා දුන්න දෙයක් නෙමෙයි අපිට හම්බුන දේ මං හිතන්නේ ඒක ප්‍රශ්නයක් කරගන්න ඕනේ නෑ කියලා කවුරුත් හැබැයි මං ඒක ගොඩක් ලංකාවේ දකිනවා එහෙම එක එක අයට එහෙම බොඩි ෂේම් කරන එක ගොඩක් මිනිස්සු එහෙම කරනවා නිකන් ඔහේ ඉන්ටර්නෙට් එකේ එක එක කමෙන්ට්ස් දානවා මට ඇත්තට හිතා ගන්න බෑ සමහර වෙලාවට ඇයි පුද්ගලයෙක් මෙහෙම දෙයක් කියන්නේ හම්බෙලාවක් නැති කෙනෙක්ට කවදාවත් කතා කරලත් නැතුව ඇති. ඉතින් ඇයි මෙහෙම කියන්නේ තව කෙනෙක්ට? ඒක තේරෙන්නේ නැහැ මට නම්. ඔයා ඒ වෙලාවට සාමාන්‍යයෙන් මානසික වැටලා තියෙනවද ඒක? ප්‍රශ්නයක් කියලා තියෙනවද? නැත්නම් රියැක්ට් කරන්නේ නැද්ද? ප්‍රශ්නයක් නම් වෙලා තියෙනවා. පළවෙනියට මම හිතන්නේ පළවෙනියටම ඔය එන්න ගත්තේ මම රැප් එකක් කිව්වා ඩ්‍රිල් ටීම් ලගේ දෙවියන්ගේ බාරේ කියන රැප් එක. ආපු ගම මට කියන්න පටන් ගත්තා ඇයි මේ කෙල්ලෙක් රැප් කියන්නේ මෙහෙම කරන්න එපා ඔක නවත්තන්න සංස්කෘතිය ඔක්කොම කියලා පටන් ගත්තා. ඉතින් ඒ වගේ වෙලාවට ගොඩක් මානසිකව වැටුණා. මොකද මම එහෙම එකක් ප්‍රෙඩික්ට් කරේ නැහැ. එහෙම එකක් කවදාවත් හිතුවේ නැහැ එහෙම රියැක්ට් කරයි කියලා. ඒ වුණාට මම සෝෂල් මීඩියා වල ඒකට රියැක්ට් කරේ නැහැ. එහෙම මම මානසිකව වැටුණා. ඒක පෙන්නුවේ නැහැ. පෙන්නුවේ නැත්තේ එහෙම එකකට නෙමෙයි. ඒ වුණාට මම ඒකට රියැක්ට් කළා වැඩක් නැහැ කියලා හිතුණා. මොකටද උත්තර දෙන්නේ? කියන එක කියන කොහොමද කියන එක කියලා. දැන් ඒවට පුරුදු වෙයිද? ඔව් දැන් පුරුදුයි. දැන් ඒක මං හිතන්නේ අර මිනිස්සු කියලා බැලලා මං හිතන්නේ ඒක දැන් ප්‍රශ්නයක් නෑ මං හිතන්නේ. සමහර වෙලාවට ඒ කියන්නේ සමහර වෙලාවට එෆෙක්ට් වෙනවා. නැත්තේවත් නෑ. ඒ වුණාට දැන් අපේ ටීම් එකක් ඉන්නවා. ඒක ඔක්කොම බලා ගන්න සහ මැනේජ් කරනවා. මැනේජ් කරනවා මට කියලා දෙනවා මොකද්ද කරන්න ඕනේ කියලා. ඒගොල්ලෝ මට ගොඩක් උදව් කරනවා. හොඳයි නේ. ගොඩක් හොඳයි. දැන් අම්මයි තාත්තයි මොකද කියන්නේ? දැන් මේ වෙනකොට යොහානි ලංකාවේ ජනප්‍රිය තරුණියක් නේ ගායිකාවක්. එතකොට දැන් ඔයාට වෙනම ෆෑන් බේස් එකක් ඉන්නවා. එතකොට ඉගෙන ගන්න එංගලන්තේ ආපු ළමයා ඕස්ට්‍රේලියාවේ මාස්ටර් එකක් ගත්ත ෆස්ට් ක්ලාස් එකක් ගත්ත තමන්ගේ දුව විවිධාංශ ගණනාවක අධ්‍යාපනය හදාarලා ෆොටෝග්‍රැෆි කරලා ලංකාවට ඇවිල්ලා ඒව ගැන කතා කරමු. දැන් එහෙම කරපු දුව තමයි මේ ගායිකාවක් වෙලා ඉන්නේ. දැන් අම්මයි තාත්තයි මොකද කියන්නේ? දැන් ඒගොල්ලෝ මං හිතන්නේ ගොඩක් ආඩම්බරයි. මගේ වීඩියෝස් බලනවා. මම දැකලත් තියෙනවා. තාත්තිගේ රින්ග්ටෝන් එකත් මගේ සින්දුවක් දැන්. ඉතින් මම හිතන්නේ ඉස්සර නම් පොඩ්ඩක් ඒගොල්ලන්ට මම හිතන්නේ හිතා ගන්න බැරි වුණා ඇයි මම එකපාරට මියුසික් කරන් පටන් ගන්න කියන එක. ඒ වුණාට දැන් නම් මම අපේ ගෙදර කාමරයක් තියෙනවා. ඒක මගේ කාමරේ නෙමෙයි. හැබැයි ඒගොල්ලන් මට ඒ කාමරේ දුන්නා ස්ටුඩියෝ එකක් කරගන්න. කියන්නේ බලහත්කාරී කාමරයක් අල්ලගත්තද ගෙදර? ඒ වගේ දෙයක් තමයි වුනේ. හැබැයි ඒගොල්ලන් මොනවත් කිව්වේ නෑ ඒකට. මට ඉඩ දුන්නා ඒ කාමරේ අරගෙන මගේ ස්ටුඩියෝ එකක් කරගන්න. ඉතින් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. දැන් ඔයාගේ බොහොම ජනප්‍රිය සින්දුවක් නේ යොහනේ රැව්වත් දැසින්. ඇත්ත කතාවක්ද? ඇත්ත කතාවක්. ඔක්කොම ගානේ ගීතේ පොඩි කොටසක් ගායනා කරමුකෝ. අහන්න ආසයි. රැව්වත් ඇසින් එක හෙලින් දැනුණා නුඹේ ආදරවදන් මට සිහිවේ ඔබේ ගුණ කඳ මන් ගයමි දැන් මගේ ආලෝකය නුඹ සෑම කල් ඔබ වන්දේ කාටද මේ කියන්නේ? මගේ තාත්තිට. තාත්තා ගැන කියලාම ගීතය ගැන කතා කරමුකෝ. තාත්තා ගැන කිව්වා වගේ තාත්තා වැඩි කතා කරන්නේ. ඒ වුණාට උදාර රණවිරුවෙක් තාත්තා. උදාර රණවිරුවෙක් තාත්තා. තාත්තා ජෙනරල් ප්‍රසන්න ඩිසිල්වා උදාර රණවිරුවෙක්. අපිට ගොඩක් දේවල් කියලා දීලා තියෙනවා.
ඇයි ඔය ගීතය ලිව්වේ? මොකක්ද ඔය ගීතේ කතාව? ගීතයේ කතාව ඇත්තටම මගේ මම පොඩි කාලේ වෙච්ච දේවල් ඔක්කොම ඒ කියන්නේ රණවිරුවෙක්ගේ දුවෙක් හැටියට වෙච්ච දේවල් සහ නිකන් මගේ ලයිෆ් ස්ටෝරි එක. සින්දුවේ ගොඩක් තැන්වල කියලා තියෙනවා. මේක ඇත්තට ලිව්වේ චනුක මෝරා. මම මුළු අයිඩියා එකම යාට ගෙනල්ලා කිව්වා. ඒකේ මම කියලා තියෙනවා එක තැනක අපි නින්දා සහ මව නින්දා වින්දා කියලා. ඒකින් කියවෙන්නේ අපි ඉස්කෝලේ යන කාලේ පේරන්ට්ස් මීටින්ග්ස් වලට එහෙම තාත්තා එන්නේ නැහැ. මොකද කොළඹ නැති නිසා ඉන්නේ වෙන තැනක. ඉතින් ගොඩක් අය අම්මට කියන්න පටන් ගත්තා හස්බන්ඩ් කෙනෙක් නැහැ කියලා. කියන්නේ ඒක මන් දන්නේ නැහැ. ඒක හරි අමුතුයි. පද හදාන්න කොහමද අස්සයිනේ නේ. ඉතින් ඒක අපිට මට නංගි කෙනෙක් ඉන්නා. එයා රෂ්‍යාව මෙඩිසින් ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඒ දවස්වල අපිට මේක හරියට ඒ කියන්නේ තේරුන්නේ නැහැ. ඇයි කියන එක. මෙහෙම කියන්නේ අපිත් පොඩිනේ. මටයි නංගිට වැඩිය තේරුන්නේ නැහැ. ඇයි මෙහෙම මිනිස්සු මෙහෙම කියන්නේ? අපේ ළමයිනුත් සමහර වෙලාවට මොකද ඒගොල්ලන්ගේ අම්මලා කියන දේ තමයි ළමයි ඇවිල්ලා කියන්නේ. ඉතින් අපි එහෙමම අපිට වෙන ප්‍රශ්න තිබ්බ නිසා ඒක වැඩි ගණන් ගත්තේ නැහැ. ඊට පස්සේ තව තැනක් කියනවා තිබුණේ හරි ළමා කාලයක් තිබුණම ගැහෙනා නිහඬ භාවයක්. රටින් රටට පිය මනින තාලයක් එකට කෑවේ නැහැ සැහැණ කාලයක් කියලා. එක රටවල වල තාත්ති යනවා මොකද මම හිතන්නේ අසයින්මන්ට්ස් වලට ගියාම ඉතින් අපිට ගොඩක් කියන්නේ තාත්ති එක්ක තිබ්බ කාලේ ගොඩක් අඩුයි. එතකොට අපි පාසල් යනකොට එහෙම අපේ තැන් වෙනස් වෙන නිසා යාළුවනුත් හැම වෙලේම වෙනස් වෙනවා. ඒ කියන්නේ එක තැනක නැති නිසා අපිට එහෙම හරියට රිලේෂන්ෂිප්ස් හදාගන්න වෙලා තිබ්බේ නැහැ. ඒත් එක්කම සමහර වෙලාවට ඉස්කෝලේ කියනවා අපිට ඉස්කෝලේට එන්න එපා කියලා. එන්න එපා කියලා? එන්න එපා කියන්නේ මේ යුද්ධ කාලේ. අපි ත්‍රෙට් එකක් වෙයි කියලා හැමෝටම. දැන් තාත්තා රණවිරුවෙක් නිසා. තාත්තව ත්‍රෙට් එකක් වෙන්න නිසා ඕගොල්ලෝන්ව ත්‍රෙට් එකක් වෙන්න පුළුවන් කියලා. ඔව්. ඉතින් ඒ වගේ ඒවාත් තිබ්බා. ඒකට කොහොමද රියැක්ට් කරේ? මං හිතන්නේ මට හරියට මොකද ඔය ප්‍රශ්නේ වහන්නේ සමහරට ඔයාට විතරක් නෙමෙයිනේ. ඔව් හැමෝටම. ඔයගේම රණවිරුවන්ගේ පවුල්වල දරුවන් සමහරට බිරින්දෑවරු අම්මලා සහෝදරයෝ මුහුණ පාලා ඇති. කොහොමද ඔයා රියැක්ට් කරේ වට? මම ඒවට මං හිතන්නේ අපිට වැඩිය තේරුන්නේ නැහැ කියන්නේ තේරුනේ නැහැ කියන්නේ ඒ අපිට ගොඩක් තිබ්බේ දැන් තාත්ති යුද්ධේ දැන් අපිත් එක්ක නෙමෙයිනේ හිටියේ. ඉතින් හදිසියෙන්වත් මොන හරි වුණත් මොකද්ද කරන්න කියන එක තමයි අපේ ඔළුවේ හැම වෙලේම ගියේ. ඉතින් ඒ කියන ඒවා ඉස්කෝලේ එන්න එපා කිව්ව ඒවා අපිට හරියට දැනුනේ නැහැ. එහෙම කියන්නේ හරි ඉස්කෝලේ එන්න එපා. හරි ත්‍රෙට් එකක් තියෙනවා ඇත්ත. හරි එන්නේ නැහැ. එහෙම වෙලාවල් නම් තිබ්බා ගොඩක්. මේකේ තව එක තැනක කියනවා වෙඩි නොවදින වවුනියාව මතකද නංගිගේ හුරතල් හිනාව කියලා. වෙඩි නොවදින වවුනියාව මතකද නංගිගේ හුරතල් හිනාව මට තාම මතකයි ඔබ ගාව සුවඳ හැම රෑම හඬවා යම්මේ තාත්තා කෝ. තාත්තා කෝ කියලා ජීවිතේ හොඳට ගණන් කරන්න බැරි ප්‍රමාණයක් අහලා ඇති නේද? ඔව්. සමහර දවස්වලට මම හිතන්නේ මේක ගොඩක් හමුදාවල හිටපු දරුවන්ට මුහුණ පාපු එකක් තමයි. ගොඩක් වෙලාවට තාත්තා දකින්නේ ටීවී එකේ විතරයි. මොකද කෝල් කරන්නෙත් නැහැ මං හිතන්නේ security issues නිසා. ඉතින් අපි දකින්නේ හෝ දැනගන්නේ අවුලක් නැහැ කියලා. ප්‍රශ්නයක් නැහැ කියලා. නැත්නම් ජීවිතේට තර්ජනයක් නැහැ කියලා. ජීවිතේට තර්ජනයක් නැහැ කියලා දකින්නේ ටීවී එකකින් විතරයි සමහර වෙලාවට. ඉතින් ඒ වගේ වෙලා තිබ්බා. එතකොට මං අර කිව්වේ වෙඩි නොවදින වවුනියාව කියන එක අපේ නංගි ඉස්සර කියන
අපි ඉස්සර නම් hina වෙනවා. එයා කිව්වහම පොඩි ළමයිනේ. පොඩි ළමයිනේ. හැබැයි දැන් තමයි තේරෙන්නේ හරියට ඒ කියන ඒවා වල තේරුම මොනවද අදහස් කරේ කියන එක හරියට එයා කිව්වේ අපේ තාත්තට වෙඩි වැදුනා එකපාරක්. ඉතින් ඊට පස්සේ ගොඩක් කල් ගියාට පස්සේ දැන් තාත්ති නිවාඩුවට ඇවිල්ලා ආය යනකොට නංගි හැමදාම කියනවා තාත්ති ඔයාට වෙඩි නොඅදින වවුනියාවකට යන්න බැරිද කියලා. ඒ කියන්නේ ඉතින් මම හිතන්නේ අපි පොඩි කාලෙත් ඒක ගොඩක් අපිට දැනিলা තිබ්බ දෙයක්. හැබැයි ඒක ගැන අපි හිතුවේ වෙනත් විදිහකට ඒ කාලේ. යුද්ධය ඉවර කරපු මොහොතේ කොයිතරම් සතුටක් දැනුණාද? රණවිරුවෙක්ගේ දුවෙක් හැටියට අපි ගෙදර එනකන් ඇත්තට මට හිතුන්නේ නැහැ ඒක. තාත්ති ගෙදර එනකන් එහෙම හරියට දැනුන්නේ නැහැ ඉවරයි කියලා. තාත්තා මොනවද යුද්ධ ඉවර කරලා ඇවිල්ලා කිව්වේ? අපි එහෙම ගෙදර යුද්ධ ගැන කතා කරේ නැහැ කවදාවත්. පොඩි කාලේ ඉඳලා අපි මොකද තාත්ති ගෙදර එන්නේ කෙටි කාලයක් නිසා අපි ඒක ගැන කතා කරන්නේ කවදාවත්. අපි වෙනින් ඒවා ගැන තමයි කතා කරා. අපි ඉස්කෝලේ වෙච්ච දේවලුයි ඔක්කොම කතා ටික කියාගෙන යනවා. යුද්ධ ගැන කවදාවත් කතා කරේ නැහැ තාත්ති එක්ක. දැන් යෝනි කොහොමද ගායිකාවක් වෙන්නේ? ගායිකාවක් වෙන්නේ. එක දිග කතාවක්. ඒ කතාව පොඩ්ඩක් කියමුකෝ. දිග කතාවක්. කොතනින්ද පටන් ගන්නෙ? ඔයාම තමයි කියන්න ඕනේ. කොතනින්ද පටන් ගන්නෙ කියලා. අපි පටන් ගමු 2016. මම මගේ sorry 2015 ඉඳන් මම ඒ වෙලාවේ මගේ ඉන්ටර්න්ෂිප් එක කර කර හිටියේ CMA CGM එකේ shipping line එකේ. කරලා මට හම්බුණා ඒ දවස්වලත් මම පොඩ්ඩක් ගිටාර් එක ගහ සින්දු කියනවා. හැබැයි එහෙම ලොකුවට කිව්වේ නැහැ. ඒ කාලෙදිම තමයි මට තීව්‍ර කියන ඇඩ්වර්ටයිසිං ඩිජිටල් ෆර්ම් එක හම්බ වෙන්නේ. ඒගොල්ලන් එක්ක කතා වෙලා මම එහෙදී තමයි ඡායාරූප ශිල්පිනියක් හැටියට හිටියේ ඒ කාලේ. කොච්චර කල් හිටියද ඡායාරූප ශිල්පිනියක් හැටියට? ඒ කියන්නේ මම ඒක කරේ පාර්ට් ටයිම්. ඉතින් අවුරුදු 2-3ක් වගේ හිටියා. අපි වෙඩින්ග්ස් ගැහුවා, ෂූට් කරා. ඒකම ඒගොල්ලන් කිව්වා හරි අපිට කැමරාස් තියෙන එකේ අපි සින්දුවක් කොහෙට හරි ගිහලා රෙකෝඩ් කරලා වීඩියෝ එකක් දාමු නිකන් කියලා. හරි. ඊට කලින් කියන්නේ කොහොමද මේ ඡායාරූප ශිල්පිනියක් හැටියට? කොහොමද ඒ ජොබ් එක? නැත්නම් ඒ වෘත්තිය කොහොමද දැනුනේ? මම ගොඩක් ආස කරපු වෘත්තියක්. ඒක නිකන් එක හොබි එකක් වුණා සමහර වෙලාවට. මම කොහරි ගිහලා නිකන් පින්තූර ගන්න ගියා. ඒක වෙනම එකක්. මම ගොඩක් ආස කරා. ඒක නිසා මට දැන් මගේ ප්‍රොඩක්ෂන්ස් කරනකොට මට ඒක ගැන දැනුම තියෙන නිසා මම දන්නවා කැමරා එක කොහොමද තියෙන්න ඕනේ කියලා, ලයිට් කොහොමද තියෙන්න ඕනේ කියලා. සමහර වෙලාවට අපේ ටීම් එකේ අය කියන්නේ මම ආටිස්ට් කෙනෙක් ඩිරෙක්ටර් කෙනෙක් නෙමෙයි කියලා. හැබැයි ඒක මම ගොඩක් ආස කරපු දෙයක්. ඊට පස්සේ තමයි තීව්‍ර එක කිව්වේ හරි අපි වීඩියෝ එකක් කරමු කියලා. ඊට පස්සේ අපි දැන් දන්නේ නැහැ කොහොමද ඔඩියෝ එක ප්‍රොඩියුස් කරන්න කියලා. කියන්නේ ට්‍රැක් එකක් ප්‍රොඩියුස් කරන්න කියලා. ඉතින් අපි ගියා පිළියන්දල ස්ටුඩියෝ එකකට ඉස්සෙල්ලාම ගිහිල්ලා අපේ යාළුවෝ 4 දෙනෙක් වගේ ගිහිල්ලා ගිටාර් එක ගහලා සින්දුවක් රෙකෝඩ් කරා. ඒක ඉංග්‍රීසි කවර් එකක් ඉස්සෙල්ලාම කරේ සැටලයිට් above and beyond ලගේ. ඊට පස්සේ තීව්‍ර කණ්ඩායමේ සමාජිකයෙක්ගේ ගෙදර උඩ හද තිබ්බේ. ඉතින් අපි කිව්වා හරි එතන උඩ වීඩියෝ එක රෙකෝඩ් කරමු කියලා. මට ඇත්තට ඔඩියෝ එක ප්‍රොඩියුස් කරන්න දවස් 2ක් ගියා. මොකද මම ටෙම්පෝ එකට මම හිතන්නේ ගිටාර් එක ගැහුවේ නැහැ. ඒ දවස්වල මෙට්‍රොනෝම් එකට. ඉතින් ආයෙ ගන්න උනා. ඊට පස්සේ තමයි ගිහලා රෙකෝඩ් කරේ. ඒ මගේ පළවෙනි කවර් එක එන්නේ 2016. එතකොට ඔය පබ්බල සින්දු කියන කලින්ද පස්සේද? කලින්. ගොඩක් කලින්. ඊට පස්සේ තමයි
ඊට පස්සේ මම ඕස්ට්‍රේලියා ගියා. ඒ දවස්වල මයික් තිබෙත් නැහැ. කොහොම හරි හැබැයි මම ඉගෙන ගත්තා ගරාජ් බෑන්ඩ් එකේ හදන්න ට්‍රැක් එකක් සහ ලයික් ඒක ෂේප් එකේ රෙකෝඩ් කරගන්න මගේ iPad එකේ. ඉතින් එහෙම චුට්ටු ඉගෙනගෙන මම ඩිග්‍රී එක කළා තමයි කියන්නේ සෝරි ඩිග්‍රී එක නෙමෙයි කරේ. මම මගේ ක්ලාසස් වලට ගිහිල්ලා යුනිවර්සිටි එකේ ගෙදර ඇවිල්ලා රෙකෝඩ් කරනවා. ඒක තමයි මම එච්චර කන්සිස්ටන්සි තියාගත්තෙත් නෑ. මට හිතුණාම එකක් තමයි ඒ කාලේ දැම්මේ. ඊට පස්සේ මට මාස්ටර්ස් ඉවර වෙලා මට එහෙ TR එක ගන්න ඔපචුනිටි එක තිබ්බා. එහෙම නැත්නම් ලංකාවට එන්න. මං අම්මලා මොනවද කිව්වේ? අම්මලා කිව්වේ එහෙ ඉන්න කියලා. ඔයා කිව්වේ? මම ඇත්තට ඒක ඒ ඩිසිෂන් එක ගන්න මාස 6ක් මම ට්‍රැවල් කරා. මම ඉස්සර අනිත් අයට පොඩ්ඩක් ඉල්ලීගල් වැඩක් මම හිතන්නේ අනිත් අයට අසයින්මන්ට් ලියලා ඒකෙන් පොඩි ගාණක් අරගෙන මම ෆ්ලයිට් එකක් ගන්නවා කොහෙද හරි කියන්නේ නිකන් මම ට්‍රැවල් කරන්න ගොඩක් කැමතියි. කියන්නේ වෙන අයව හම් වෙන්න ඒක ඒගොල්ලන් කල්චර්ස් වෙනස්. ඉතින් මම ඒ වගේ දේවල් වලට ගොඩක් කැමතියි. ඉතින් ඔහොම යනකොට මට ගොඩක් මියුසිෂියන්ස් හම්බුණා. ඉතින් මම ඒකට කැමති වුණා. ඉතින් මම ඩිසිෂන් එක ගත්තා මෙහෙට එන්න. ඔක්කොම දාලා මම මෙහෙට ආවා. ඒ 2019. ආව ගමන් තමයි මට පෙටා ඉෆෙක්ට් එක හම්බුනේ. ඒ රෙකෝඩ් ලේබල් එක. ඒගොල්ලන් විතරයි මොකද මම දන්න ගෲප් එකක්. ඉතින් මම හිතුවා හරි මෙතනින් මම පටන් ගන්නම් කියලා. ඒගොල්ලන් එක තමයි මම හරියට පටන් ගත්තේ මගේ මියුසික් ජර්නි එක මම හිතන විදිහට. ඒ දවස්වලත් මම දන්නේ නැහැ මෙලඩි කොහොමද හදන්නේ කියලා මොනවද දන්නේ නැහැ. ඉතින් එතනින් තමයි මම ඉගෙන ගත්තේ. ඒකද ඔයාගේ අර සින්දුව හැදුවෙත් ඒකටද? ආයේ සින්දුව හැදුවේ ඒකට. ඒ මගේ ජර්නි එකට. එතනින් මම එහෙන් තමයි මම පබ්ස් වල සිං කරන්න පටන් ගත්තේ. කොයිතරම් කාලයක් පබ්ස් වල සිං කරාද? මාස 8ක් වගේ. එක දිගට. මොකද මං ආපු ගමන් සල්ලි හොයාගන්න ඕනේ දේවල් කරන්න. ඒකින් තමයි මං ගිටාර් එකක් ගත්තේ. මං පොඩි පියානෝ එකක් ගත්තා. යම් ගාණක් හම්බ වෙනවා එතනින්. යම් ගාණක් නැහැ. මට ඉස්සෙල්ලම හම්බුනේ පැය 5ක සෙෂන් එකක් ගහන්න හම්බ වෙනවා 5000ක් වගේ දවසට. ඉතින් කරන් දෙයක් නැහැ. මොකද ඒ ගාණ තමයි හම්බ වෙන්නේ සාමාන්‍යයෙන්. ඊට පස්සේ තමයි දැන් මේ කාලෙත් මගේ ඔළුවේ නැහැ කොහොමද ඔරිජිනල් එකක් ප්‍රොඩියුස් කරන්න කියලා. ඉතින් අර කවර්ස් කර මම හිටියා. ඊට පස්සේ තමයි මට Red Bull presence කියන එක ඒ opportunity එක මට එන්නේ. ඒගොල්ලන් තමයි කිව්වේ අපිට කවර් එකක් කරන්න පුළුවන්. ඒක කවර් එකක් මිනිත්තු 3යි දෙන්නේ ඕන එකක් කරන්න. ඒක බොහොම ජනප්‍රිය වෙනවා. ඒක පොඩක් අපි කියමු කර ආයේ ගීතය. ආයේ ගීතය. කොතනද කියන්නේ? ඔයා ඒකේ කැමතිම කොටස මොකද්ද? ඔයාගේ සින්දුවනේ, ඔයානේ ගායිකාව. ඔයාගේ ජීවිතේට වඩාත්ම සම්බන්ධ කොටසක් නේ. ඔයා ඒ ගීතේ කැමතිම කොටස මොකද්ද? කැමතිම කොටස තමයි මුළු එකටම කැමති. මම හිතන්නේ ගොඩක්ම ගන්න පුළුවන් එක මම හිතන්නේ කෝරස් එකේ තියෙන්නේ. කියන්නේ ආයේ කවදා හෝ මේ පාරේ මුණ ගැසුණතින් පෙර වාගේ සිනාසී හිත ඇතුලේ අපේ කහටවල් නැත්තේ. මොකද ඒ සින්දුව එනකොට ගොඩක් දේවල් වෙලා ඉවරයි. වෙන්න තියෙන ගොඩක් දේවල් ඒ කියන්නේ ප්‍රශ්න අනමන ඔක්කොම වෙලා. එතකොට හිතුණා හරි කමන්නේ. ජීවිතේ කෙටි. ඉතින් හිතමනාපකම් තියාගෙන වැඩක් නැහැ. මොනවා වුණත් ඒ කියන්නේ හරි වැරදිම වෙන්න පුළුවන් මොනවා වුණත් ඉස්සරහට හම්බුණත් ඉතින් මං ඉස්සරහගේ පෙර වගේ hina වෙලා ඉන්නවා. දැන් ඉන්නවා වගේ. දැන් ඉන්නවා වගේ. සෑහෙන බැනුනොත් ඒව නේද කාලයක් ඔයා? ඔව් සෑහෙන බැනුනේ ඒව. තාම අහනවා මං හිතන්නේ. තාම අහනවා. ඒක ගොඩක් තියෙන්නේ මං හිතන්නේ අනිත් අයගේ සින්දු කියනවා කියලා. මං හිතන්නේ අර 2019 ඉඳලා මං කරේ
මියුසික් ඉගෙන ගන්න එක. මොකද මම ලංකාවට ආවම මම කරලා තිබ්බේ නැහැ වොයිස් ට්‍රේනින්ග් වත් මොනවත් කරලා තිබ්බේ නැහැ. ප්‍රොඩක්ෂන් ගැන මෙලොඩියක් දන්නේ නැහැ. මම ඒකම පටන් ගත්තා ලහිරු එක්ක පටන් ගත්තා මියුසික් කවර්න් එකේ ක්ලාසස් ප්‍රොඩක්ෂන් වලට. ඒකට මම වොයිස් ට්‍රේනින්ග් මම හිතන්නේ 4 දෙනෙක් ළඟට විතර ගියා. උමාර ළඟට ගියා ඉගෙන ගන්න. මොකද මම ඉක්මනට ඉගෙන ගන්න ඕන ඒ ඔක්කොම එක්ක. ඊට පස්සේ මම හිතන්නේ ඉගෙන ගන්න එක නවත්තන්න හොඳ නැහැ කවුරුත්. මේ අපි හැමදාම ඕනම දෙයක්. ඒකෙන් තමයි මම තාම හැමෝටම වද දෙන කෝල් කර එක එක ඒවා මම පසන්ට හැමදාම මං හිතන්නේ කෝල් කරනවා. එතකොට චමත්, චමිත, විරේෂ්, මලින්ද වගේ මං කියන්නේ අපේ පෙටා ඉෆෙක්ට් එකේ ආටිස්ට්ලාට ඒක ඒ ප්‍රොසෙස් එකට මං ගොඩක් කැමති වුණා. මම දන්නවා මට බනිනවා කියලා. ඒ වුණාට මට කාලය දෙන්න ඕනේ දෙයක් ඉගෙන ගන්න. ඉතින් මගේ ඔරිජිනල්ස් ටිකක් එන්න තියෙනවා. ඒ වුණාට මේ රටේ තත් එක්ක පොඩ්ඩක් අමාරුයි. ඔයා ජනප්‍රිය කියලා වාට හිතුනේ කොයි වෙලාවෙද? මට තාම ඇත්තටම හිතිලා නැහැ. මොකද හිතිලා නැහැ. හිතිලා නැහැ. හැබැයි වගේ මෑෂප් එක රයින් YouTube එකේ යනවා, සෝෂල් මීඩියා වල යනවා, ක්ලිප්ස් යනවා මේ මෑෂප් එකේ. ඔව්. ඒ වුණාට මට කරන්න ඕන දේ මට තාම කරන්න බැරි වෙලා තියෙනවා. මොකද කරන්න ඕනද? මට ඕනේ මගේ ඇල්බම් එක දාන්න. එතන මම ප්ලෑන් කරලා තියෙන සින්දු 12ක්. දැන් 3ක් එළියට අවිලා තියෙනවනේ. නෑ. ඒවට අමතර. ඒක ඔක්කොම 15ක් තියෙනවද? අනේ අලුත්ම 12ක්. අලුත්ම 12ක්. මට ඒකේ මම කැමති දේ තමයි මට පළවෙනි සින්දු 6 කරන්න. මට ගියා ඒ කියන්නේ ඇල්බම් එකේ මට ගියා අවුරුද්දක්. මොකද මම මෙලඩි දාන්න ඉගෙන ගන්න ඕනේ, ලිරික්ස් ලියන්න මේව කර ගන්න ඕනේ. ඒ ඔක්කොම මම ඒ ප්‍රොසෙස් එක දැනන් හිටියේ නෑ හරියට කොහොමද කරන්නේ. ප්‍රොඩියුසර්ස් හොයා ගන්න ඕනේ. ඊට පස්සේ අනිත් සින්දු 6 කරන්න ගියේ මාසෙයි. ඒ කියන්නේ ලිරික්ස් දාලා මෙලඩි ඉවර කරන්න. මම හිතන්නේ ඒකට කල් දෙන්න ඕනේ කියලා. ඔබ දැන් සයිබර් බුලින් ගත්තමත් සෑහෙන්න දේවල් වලට යොහනේ මොන දුන්නා නේද? ඔව් ගොඩක්. ඔව් ගොඩක් සයිබර් බුලින් වලට අහු වුණා. තාම අහු වෙනවා. මන්ද එක අවස්ථාවක ඔබේ සඳහන් ෆොටෝස් වගේක් ඡායාරූප වගේක් සමාජ මාධ්‍යයට පිවිසුණා නේද? ගොඩක්. මම හිතන්නේ ඒක හැම වෙලේම වෙනවා. ඒ කියන්නේ හැම අවුරුද්දෙම ඇවිල්ලා යන දෙයක් වෙලා තියෙන්නේ. කරන් දෙයක් නැහැ. මේක මම හිතන්නේ මේ වගේ දේවල් ගොඩක් ගැහුවා. එතන උනේ අපේ මම ෆොටෝග්‍රැෆි නේ කරේ. ඒ අපේ කණ්ඩායම එක්කෙනෙක්ගේම පින්තූරයි මගේ පින්තූරයි ඔක්කොම එකට දාලා හැමෝටම යවලා තිබ්බා. මේ අවස්ථාවේ මම මානසිකව වැටුණා ගොඩක්. මොකද එහෙම එකක් මට වෙලා තිබ්බේ නැහැ කලින්. හැබැයි මම ඔහොම ඉන්නකොට මං හිතන්නේ මේක වුණේ මම ඕස්ට්‍රේලියාව වල ඉන්නකොට. ඉතින් මන් දන්නේ නැහැ මෙහෙ වෙන්නේ මොනවද කියලා. මම මගේ ස්ටඩීස් කර ඉන්න ගමන්නේ. හැබැයි මට අම්මයි තාත්තයි කිව්වා ඉතින් මොකද වෙන්නේ කියලා. මට ඒ වෙලාවෙ හිතුණා ඉතින් මේ අම්මටයි තාත්තටයි ප්‍රශ්නයක් නැත්තම් ඇයි මට ප්‍රශ්නයක් තියෙන්නේ කියලා. ඉතින් මම ඒක එහෙම යන්න දුන්නා. ඒ කියන්නේ මට තේරුන්නේ නැහැ කොහොමද ඒකට රියැක්ට් කරන්න කියලා. හැබැයි මම තාම ඒකට මොනවත් රියැක්ට් කරලා නැහැ හරියට මම හිතන්නේ. මොකද ඒවා වලට හිත යොමු කරන එක අපරාධද? ඔව් මට ඒක තේරෙන්නේ නැහැ කොහොමද මට ඒක ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. කාටවත් මොකටද උත්තර දෙන්නේ නැහැ නේ. මේක මට වෙච්ච දෙයක් ඒ කියන්නේ මට වගේම වෙඩින් අයටත් වෙන දෙයක් මම හිතන්නේ ගෑනු ළමෙක් මොකක් හරි දෙයක් කරන්න පටන් ගත්තාම එහෙම කියන්න පටන් ගන්නවා. කකුලෙන් අදින්න පටන් ගන්නවා. එක්කෝ මේ වගේ පින්තූර දානවා. එහෙම ගොඩක් අයට වෙනවා. මම දැකලත් තියෙනවා, අහලත් තියෙනවා. මම හිතන්නේ මේක බලන අයට එහෙම ඉෂුස් තියෙන්නත් පුළුවන්. මම කියන්නේ ඒ වලින් කවදාවත් වැටෙන්න එපා. ඒක කිසිම වැඩක් නැති දෙයක්. මිනිස්සු ඕන දෙයක් කියන්න කියලා තමන්ගේ ගමන යන්න ඕනේ. හරි. යෝහනි මට මේකට උත්තරයක් දෙන්න දැන් විශේෂම තරුණ ගෑල් ළමෙක් අපි කියමු විශේෂයෙන්ම මේ ආර්ට් ෆීල්ඩ් එක නැත්නම් එන්ටර්ටේන්මන්ට් ෆීල්ඩ් එකේ රස්සාවක් රැකියාවක් තෝරගන්නකොට
ගායිකාවක් වෙන්න පුළුවන් රංගන ශිල්පිනියක් වෙන්න පුළුවන් මේවානේ ප්‍රධානම දේවල්. ඒතොර මේ දේවල් තෝරගන්නකොට ගෙදරින් කොයි වගේ සපෝට් එකක් එන්න ඕනේද? මම හිතන්නේ අනිවාර්යෙන් අවශ්‍යයි. හැබැයි හැමෝටම මම හිතන්නේ එහෙම සපෝට් එකක් හම්බෙන්නේ නැතුව ඇති. මොකද මම හිතන්නේ මේක අපි ඉස්කෝලේ යන කාලෙදිත් අපිට මේ සංගීත විෂය හරි ආර්ට් කියන එක හරි ඒ වගේ දෙයක් අපිට ගොඩක් අපිට කියලා දෙන්නේ ඒක විෂය බාහිර ක්‍රියාකාරකමක් හැටියට. ඒකෙන් කවදාවත් වෘත්තියක් කරන එකක් අපිට කියලා දීලා නැහැ. මම නම් අහලා නැහැ කවදාවත් මියුසික් කරලා හරි සිං කරලා ඒක වෘත්තියක් වශයෙන් කරන්න පුළුවන් කියලා. පොඩි කාලේ අහුවමත් කියන්නේ ડોක්ටර් කෙනෙක් වෙනවා. accountant කෙනෙක්. ඒක මම හිතන්නේ ඒක තමයි අපිට පොඩි කාලේ ඉඳලා කියලා දෙන්නේ. ඉතින් අපේ ඔළුවෙත් එහෙම එකක් නැහැ. දැන් මම මියුසික් පටන් ගන්නකොටත් මම දැනන් හිටියේ නැහැ කොහෙන්ද පටන් ගන්න කියලා. මොකද අපිට කියලා දීලා නැහැ කොතනින්ද පටන් ගන්න ඕනේ කියලා. එහෙම ආර්ට් සබ්ජෙක්ට් එකක් කරනකොට. ඉතින් ගෙදරින් හම් වෙන මම හිතන්නේ ඒක සාධාරණයි. ඉතින් අම්මා තාත්තා කාගේ හරි කවුරුහරි ගිහිල්ලා කිව්වොත් මට මියුසික් කරන්න ඕනේ කියලා කොහොමද කරන්න කියන එක ඒක ප්‍රශ්නයක් වෙනවා. මොකද අපි දන්නේ නැහැ කොහොමද ඇත්තට කරන්න කියලා. ඉතින් Tamanට කොහොම හරි කරන්න ඕනේ නම් හැබැයි ඉතින් ඔයාට ෂුවර් නම් කරන්න ඕනේ කියලා මම හිතන්නේ අම්මයි තාත්තයි පවුල යම් දවසක ඒක ඇක්සෙප්ට් කරයි. ඔයාගේ Instagram එකේ followers කීයක් ඉන්නවද? ඒ ලක්ෂ 1.20ක් වගේ. TikTok එකේ? 500ක්. ලක්ෂ 5ක්. ලක්ෂ 5ක්. ඒකෙන් 500යි. 500යි කේ කියන එකද? ලක්ෂ 5ක්. හරි. දැන් සාමාන්‍ය හොඳ ප්‍රමාණයක් නේ. ඔයා කොහොමද හිතන්නේ කොහොමද දැන් මේ Instagram එක TikTok වගේ එකක් money gain කරන්න පුළුවන් තැනක්ද ආටිස්ට් කෙනෙක්ට එහෙම ලොකු fan base එකක් හදාගත්තම? යම් කෙනෙක්ට අනිවාර්යෙන් එහෙම ඒක හරියට use කරොත් හොයන්න පුළුවන්. ඔයා පාවිච්චි කරනවද එහෙම විදිහට? මම පාවිච්චි කරනවද? ඔව්. ඒ වුණාට මම කියනවා ඒක පාවිච්චි කරනවද brand endorsements වලට? brand endorsements වලට කියන්නේ මට තියෙන්නේ brand endorsements 3යි. මට එනවා influencer marketing වලට පොඩි ඒවා වලට ගොඩක් එනවා. ඒ වුණාට මම එකක්වත් ගන්නෙ නැහැ. මොකද කියන්නේ එතකොට මම හිතන්නේ value එක බහිනවා. කියන්නේ හැම දෙයක්ම කරන්න ගියාමද? ඔව්. ටීම් එකත් එක්ක කතා කරලා තියෙන විදිහට මේ බ්‍රෑන්ඩ් එක මගේ මියුසික් වලටවත් ෆැෂන් වලටවත් නැත්තම් ඒක ගන්නෙ නැතුව අපි ඉන්නවා. මොකද ඒක මට අදාළ නැහැ නැත්තම්. අදාළ වෙන්නේ නැහැ. කියනවා රිලේටඩ් නැත්තම් ගන්න නැහැ. රිලේටඩ් නැත්තම් ගන්නෙ නැහැ. ඔව් දැනට මට තියෙන්නේ 3යි. ඉතින් හැබැයි ඒක දැන් මම ආටිස්ට් කෙනෙක් නිසා මම එහෙමයි ගන්නෙ. හැබැයි ඉන්ෆ්ලුවෙන්සර් මාකටිං පැත්තට යන කෙනෙක් නම් අනිවාර්යෙන් එහෙම ප්‍රශ්නයක් නැහැ. ආටිස්ට් කෙනෙක්ට මැනේජ්මන්ට් එකක් තියෙන එක නැත්නම් මැනේජර් කෙනෙක් ඉන්න එක මැනේජ් කරන කම්පැනි එකක් තියෙන එක. ඔයා හිතන්නේ කොයිතරම් මේ වෙලාවේ කොයිතරම් අවශ්‍ය දෙයක්ද? දැන් අපි පිටරට නම් එහෙම දකින්නෝනේ. ලංකාවේ කිහිප දෙනෙක්ට එහෙම තියෙනවා. ඔබටත් මැනේජ්මන්ට් ටීම් එකක් තියෙනවනේ. ඔව් ඒක මම හිතන්නේ ගොඩක් ලංකාවේ ඒ concept එක හරියටම තාම නැහැ. ඒක develop වෙමින් පවතින එකක් මට තේරෙන විදිහට. හැබැයි එහෙම එකක් තියෙන එක ගොඩක් හොඳයි. මොකද ඒකෙන් වෙන්නේ ආටිස්ට් ආර්ට් පැත්ත බලන්න පුළුවන්. මාකටිං පැත්ත බලන්න ඕනේ නැහැ. මොකද ආටිස්ට් කෙනෙක් කරන්නේ සින්දු හදන එක. මාකටිං පැත්තට යන්න ගියොත් වෙන්නේ අර ක්‍රියේටිවිටි පැත්ත හරියට බැලෙන්නේ නැති වෙනවා. ඒක මට හැංගිලා තියෙන දෙයක්. ඉතින් මං හිතන්නේ එහෙම පුළුවන් නම් මැනේජ්මන්ට් එකක් තියාගන්න. ඒ කියන්නේ එහෙම කම්පනීස් තියෙනවා. මම හිතනවා ඒක හොඳයි කියලා. දැන් යොහනිට එල්ලෙච්ච ප්‍රධානම චෝදනාව තමයි කොපිරයිට් ඉෂුව එකනේ. ගොඩක්. දෙක තුනක්ම කොපිරයිට් ප්‍රශ්න. මම ඇත්තටම දැනන් හිටියේ නැහැ. ඒක ගැන වැඩි පටන් ගන්නකොට. මොකද
මම සින්දු පැත්ත විතරයි බැලුවේ කොපිරයිට් පැත්ත බැලුවේ නෑ. ඒක මගේ වැරද්දක් ඇත්තටම. හැබැයි දැන් මම දන්නවා මොනවද කරන්න ඕනි කියලා. ගොඩක් කවර්ස් වලට තමයි මට කොපිරයිට්ස් ආවේ. YouTube එකේ දාපු සමහර කවර්ස් මට රිමූව් කරන්න වුණා. ඒ ඉෂුස් නිසා. හැබැයි ඉතින් කරන්න දෙයක් නැහැ. මම බලන්නේ ඔරිජිනල්ස් ටික කරන්න. ඒකට තව කල් යනවා. ඒකටම ශේෂ්ත්‍රයේ ඉන්න අයගෙන් අහපු ප්‍රශ්න කොයි වගේද? ශේෂ්ත්‍රයේ ඉන්න අයගෙන් ප්‍රශ්න ආවා. මම හිතන්නේ මම නම් කියන්න බෑ. ඒ වුණාට ඉතින් ඒක කරන්න දෙයක් නැහැ. මම හිතන්නේ දෙපැත්තක් තියෙනවා ඒකට. මම හිතන්නේ ඒක මම කරපු වැරද්දක්. ඒකට සමා වෙන්න ඕනේ ගොඩක් අයට. ඒ වුණාට මම දැන් මේ පාර මේ ළඟදි කරපු කවර් එක මැනිකේ මගේ හිතේ. ඒක මම කරේ ඒ ඔරිජිනල් ආටිස්ට් එක්කමයි සහ ඔරිජිනල් ප්‍රොඩියුසර් එක්කමයි. ඉතින් ඒ වගේ කැමති අයත් ඉන්නවා එහෙම කරන්න. ඒක ගොඩක් සතුටුයි. එහෙම එකතු වෙලා දෙයක් කරන්න පුළුවන් එක වෙන මොනවද ඕනේ ජීවිතේ. එහෙම කලබරේට් කරලා. ඉතින් එහෙම ඒවත් තිබ්බා. හැබැයි සමහර ඒවා වලට මට ගොඩක් හිත රිදුනා. මොකද මම ගොඩක් වෙහෙස වෙලා කරපු කවර්ස් ගලවන්න උනා YouTube එකෙන් ප්‍රශ්න නිසා. ඒක මොකද ප්‍රශ්න තිබ්බේ ඒක මම විතරක් නෙමෙයිනේ කරේ. ඒක ලොකු කණ්ඩායමක් එක්ක ගොඩක් ප්ලෑන් කරලා එහෙම කරපු ඒවා. ඉතින් කරන් දෙන්නේ. දැන් එහෙම දිනනකොට තමයි ඊට පස්සේ ඔබට ඔයාට හම්බ වෙනවා මතන BNS ටත් එකත් ෆීචර් කරන්න හම්බ වෙනවා නේ? ස්ටේජ් එකේ. ඔව්. මට ඇත්තට හම්බුණා ගොඩක් තැන්වල මේ 2019 හා 20 කොන්සර්ට්ස් වලදී මට ගොඩක් BNS ලහිරු සහ වස්ති එක්ක එකම ස්ටේජ් එකේ ඉන්න අවස්ථාව ලැබුණා. BNS කියන බ්‍රෑන්ඩ් එක ගැන මොකද හිතෙන්නේ ඔබ තරුණ ගායිකාවක් හැටියට? මම ගොඩක් ආස දෙන්නෙක් අපි පොඩි කාලේ ඉඳලා සින්දු බලනවා. ඒක මට ඇත්තට හිතා ගන්න බැරි වුණා. මම මෙහෙම එකක් ඇත්තටම එක ස්ටේජ් එකේ නැගලා කියනවාද කියන එක පළවෙනියටම Red Bull Presents කන්සර්ට් එකේ මට ඇත්තට ග්‍රීන් රූම් එකේ ඉන්නකොටත් මම බලනවා දැන් මේක ඇත්තටම වෙන දෙයක්ද කියලා. ඒක ගොඩක් ලොකු එක්ස්පීරියන්ස් එකක්. මම හිතන්නේ මම ගොඩක් කැමතිම දේවල් කැමතිම දෙන්නේ සිරිසංග බෝග්. ඒක තමයි මම පළවෙනියටම කිව්වේ BNS එක. පොඩි කොටසක් ගායනා කරමුකෝ. කියමු කෑල්ල. සිරිසංග බෝධි මාලිගාවේදී මා දැක ප්‍රණයහනේ වෙන්ට වැටෙන්. අල්ල බන්දරන්ද බින්ද උන්ද කොන්ද ළමිසින්ද සඳ කාලේ මාලිගාවේ ඉන්නවස් ඔයා. අල්ල බන්දරන්ද බින්ද උන්ද කොන්ද ළමිසින්ද සඳ කාලේ මාලිගාවේ ඉන්නවස් ඔයා. ගොඩක් මම ආස කරන චරිත දෙකක්. පර්සනලි ගත්තොත් මට ගොඩක් ඇඩ්වයිස් දෙනවා කොහොමද ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන්න ඕනේ සහ මගේ කොහොමද සින්දු කරන්න ඕනේ. ගොඩක් ඇඩ්වයිස් දෙනවා සන්තුෂ්. එහෙම මාර හොඳයි මට එහෙම ඇඩ්වයිස් දෙන එක මට ලොකු දෙයක්. මම ගොඩක් ගෞරව කරනවා ඒ දෙයට. හැමෝම කරන දෙයක් නෙමෙයි ඒක. සාමාන්‍ය වෙලාවට දැන් ඔය මේ කොණ්ඩේ පාට මාරු කරන්නේ කොයිතරම් කාලෙන් කාලෙටද? එහෙම කාලේ තිබ්බා නිල් පාටට තිබ්බන්නේ. ඔව් නිල් පාටට තිබ්බා. ඊට පස්සේ මට හිතුණා හරි පිංක්කම් කියලා. එහෙම එකක් නැහැ. සමහර වෙලාවට ඉදිරියේදී මම කොණ්ඩේ කපයි ආයේ කොටටම. එහෙම එකක් නැහැ. මම හිතන දේ සාමාන්‍යයෙන් කරනවා. ඒක ෂුවර් නෑ හරියයිද කියලා කරනකම්. මොකද්ද යහනේ ජීවිතය කියලා කියන්නේ? ජීවිතය කියලා කියන්නේ ජීවිතය කියන්නේ මට හැඟෙන විදිහට හැමදාම තමන් නැගිටලා තමන්ට ආස දෙයක් කරන්න පුළුවන් නම් සතුටින් එච්චරයි ඕනේ. මේ දවසට සතුටින් ඉන්නේ. ඔව් මේ දවසට සතුටින්. හැමදාම සතුටින්. හැමදාම සතුටින්. පොඩි පොඩි අවුල් වෙනවා ඇති හැබැයි ඒව අදාළ නැහැ. අදාළ නැහැ. බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ස්ටෑන්ඩ් බයි විත් ලහිරු වැඩසටහනට සහභාගී වුණාට යොහානි ඉවර කරන්න කලින් මතනේ හාල්මැස්ස ගීතයත්
ටිකක් වෙනම අවස්ථාවක් නේ. ගීතේ වගේම. ගීතයට වැඩිය මං හිතන්නේ කතාව ඒකේ. ඒ කතාව කියමුකෝ අපි ප්‍රෝග්‍රෑම් එක ඉවර කරන්න කලින්. ඒකේ පිටිපස්සේ තියෙන කතාව කොහොමද මං මේ ගීතේ කරේ කියලා. ගොඩක් අය මට කිව්වා ඇයි මේ බයිලා සින්දුවක් කරේ ඔයා රැප් කියන්නේ එහෙම කියලා. ඒ ගීතය හැදෙන්නේ ඇත්තටම අර මං කිව්ව ඩ්‍රයිවිං කොන්සර්ට් එක දවසේ තමයි පටන් ගන්නෙ. මොකද මම කොණ්ඩේ නැතත් ඉන ගාවට සින්දුව කිව්වා එදා. එතන වාහන 600ක් විතර තිබ්බා සහ මිනිස්සු පේන්නේ නැහැ. වාහන විතරයි අනිත් එක අප්පුඩි නෙමෙයි ඇහෙන්නේ හෝන්. මමත් බය වෙලා හිටියේ කියන්නේ ඒකත් පළවෙනියට මං කරපු දෙයක්. කොහොම හරි මට නම කියන්න අමතකුණා. ක්‍රෙඩිට් දෙන්න අමතකුණා කොරින් අල්මේදා සහ රජීව් සෙබස්ටියන්ට. ඒක ඊළඟ දවසේ පෝස්ට් එකක් දාලා තිබ්බා රජීව් මෙම තරුණ පරපුර සින්දු කියන එක අපේ සින්දු කියන එක අගයනවා. ඒ වුණත් නම කිව්වොත් හොඳයි නේද කියලා. මම ඇත්තට මේක මගෙන් වුණ වරදක්. ඉතින් මම දෙන්නටම Facebook එකේ අපොලොජයිස් කරලා සෝරි කියලා මේක ඇත්තටම මගේ වැරද්දක් හිතලා කරපු දෙයක් නෙමෙයි. එහෙම කියලා රජීව් මට නම්බරේ එව්වාගේ මම ඒ වෙලේම කෝල් කරලා ආයෙ සෝරි කිව්වා. මම හිතන්නේ රෑ 12:00 කොහෙද කෝල් එක ගන්නකොට. ඊට පස්සේ කිව්වා මට කන්ග්‍රැචුලේට් කරලා එහෙම ප්‍රශ්නයක් නැහැ. මම නිකන් කිව්වනම් හොඳයි නේද කියලා. ඊට පස්සේ ඒක එතනින් කන්වර්සේෂන් එක ඉවරයි. ඊට පස්සේ මම හිතන්නේ දවස් 2කට විතර පස්සේ රජීව් මට ආයෙ කතා කරලා කිව්වා පුතා මම ඔයාලට සින්දුවක් කරොත් මොකද කියන්නේ කියලා. ඔයාගේම 6/8 එකක් ස්ටේජ් එකක ගිහලා කියන්න පුළුවන් එකක් කියලා. දැන් මේ කෝල් එක එන්නේ මට අර කොපිරයිට් ප්‍රශ්න ඔක්කොම මැද. ඉතින් ඒක ලොකු දෙයක් වුණා. මම කිව්වා හරි කරමු කියලා. මෙහෙම ප්‍රශ්නයක් නෑ කියලා. ඊට පස්සේ ඔහු තමයි මේ සින්දුව තනුව නිර්මාණය කළා, ලිරික්ස් ලියලා, ප්‍රොඩියුස් කරලා ඔක්කොම කරේ ඔහුගේ වියදමෙන්ම. ඒක මට ඒ වෙලාව වුණ ලොකු දෙයක්. මම තාම අපේ රිලේෂන්ෂිප් එක ගොඩක් හොඳයි ඒ පවුල එක්ක. තාම කතා කරනවා. ඉතින් ඒ සින්දුවටත් වැඩිය මට ඒ වුණ කතාව වටිනා ඔක්කොටම වැඩිය. ඉතින් මට හැමෝටම ඒක එක්ස්ප්ලেইন කරන්න බෑ ඇයි මම බයිලා එකක් එකපාරට කියන්නේ කියලා. හැබැයි ඒ බයිලා එක මම කරපු ආසම නිර්මාණයක්. පොඩි කොටසක් ගායනා කරමු. Okay. කලක් තිස්සේ දැකපු හින හැබෑ වෙලා පෙර පිනකට වේදිකාවේ වැඩ දැම්මට දැන් තොරු මොරු මැද්දේ වැටිලා හරි හරියට සින්දු කියන හුරු බුහුටි හා මැස්සමන්. ඕකේ බොහොම සුවිශේෂී කතාවකුත් තියෙනවා නේද? මේකත් ඔය ගීතය ගැන කතා බහ කරලා මේ වැඩසටහන ඉවර කරන්න කලින් මම හිතන්නේ ඒ ඇගීමත් ලබා දෙමු. මම එදා රෙකෝඩින් එක ඉවර වෙලා මම ස්ටුඩියෝ එකෙන් එළියට යනකොට ඇහුවා මට මොනවද කරන්න පුළුවන් මේකට ගානක් අපි ස්පිට් කරමුද මොනවද කරන්න කියලා. මොකද ඔහු තමයි ඔක්කොම වියදම් කරේ. ඒ වුණාට එයා කිව්වා මොනවත් එපා පුතා මං මැරුණ දවසට මිනිහට කරගන්න කියලා. මොකද මට එක පුතා ඉන්නේ කියලා. ඒක මං හිතන්නේ මං අනේ මන් දන්නේ. මට ඒකට වචන නැහැ. ඒ හැංගුණ තේ. ඒ වගේ මිනිස්සුත් ඉන්නවා. බනින මිනිස්සු අතරේ. බනින මිනිස්සු අතරේ. ඉතින් මම හිතන්නේ හොඳ නරක දෙකම තියෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ලංකාවේ විශාලතම ඔන්ලයින් කැමරා ස්ටෝර් එක කැමරා LK විදිහට ගෙදර ඉන්න ඔයාට දැන් ඔයා කැමතිම කැමරා එක ඔන්ලයින් ගිහිල්ලා තෝරලා ගෙදරටම ෆ්‍රී ඩිලිවර් කරන්න සූදානම්. ක්‍රෙඩිට් කාඩ් වලින් ටික ටික ගෙවන්නත් පුළුවන්. ප්‍රොඩක්ට්ස් 5000කට වඩා. ලෝකයේ ජනප්‍රියම කැමරා සන්නාම එකම තැනකින් මිලදී ගන්න. ඔයා දැම්ම යන්න cameralk.com එකට.
ලබා ගන්නත් දැනගන්න ඕනේ. ඉතින් හෙළිදරව්ව වැඩසටහනට TV back to school. Social media. නෑ අපි මේ ලෝකල් සිස්ටම් ෆේස් ටු ෆේස් වැඩසටහනක්